අද අරන් ආවේ ඉතාලියන් රෂ් ෆැබ්‍රික් එකෙන් ෂෝට් ෆ්‍රොක් සෙට් එකක්. මේකේ ප්‍රයිස් එක ඇහුවොත් නම් ඔයා කවදාවත් විශ්වාස කරන්නේ නෑ මේක මේ ප්‍රයිස් එක කියලා. මේකේ සයිසස් තියෙන්නේ මීඩියම් ඉඳන් 2XL අඳින්න පුළුවන්. ඒ වගේම එන්නේ ෆ්‍රී සයිස් එක. බලන්නකෝ මේකේ ෆැබ්‍රික් එකේ ක්වොලිටි එක කොහොමද කියලා. ආයෙත් ඉතින් සුපිරිම සුපිරි ඉතාලියන් රෂ් එක තියෙන්නේ. මෙන්න බලන්න මාර ලස්සනයි ෆැබ්‍රික් එක. බලන්න ක්වොලිටි කොහොමද කියලා ෆැබ්‍රික් එක මාර කම්ෆර්ටබල්. ඉතින් ඉතාලියන් රෂ් නම් ආයෙත් කියන්න දෙයක් නැහැ ඉතින් කොහොමද කියලා. දැන් බලන්න මේකේ කලර්ස් මොනවද තියෙන්නේ කියලා. කලර්ස් බලන්න කලින් කොහොමද ෆ්‍රොක් එක කියලා බලමු. මේ තියෙන්නේ මෙන්න මෙහෙම ස්ට්‍රෙච් වෙනවා. ඔයාට මේක ස්ට්‍රෙච් වෙනවා ඕන තරම් ස්ට්‍රෙච් වෙනවා. 2XL වෙනකන් ඇදෙනවා. මෙන්න මෙහෙම බෝ එකක් තියෙනවා ඉස්සරහින්. ඒ වගේම අත් දෙකක් තියෙනවා. ඒ අත් දෙකක් තියෙනවා. ඊට පස්සේ මෙන්න මෙහෙම ෆ්ලීට් තියෙනවා. ඊට පස්සේ මෙන්න මෙහෙම ස්ට්‍රෙච් වෙනවා. වේස්ට් එකත් ස්ට්‍රෙච් වෙනවා. ඔන්න ඔහොම තමයි ෆ්ලීට් තියෙන්නේ. මම ඔයාලට ඩමි ෆිට ඔන් දාලා තියෙනවා. ෂෝට් ෆ්‍රොක් එකට ඇවිල්ලා තියෙන කලර්ස් මොනවද බලමු. මෙන්න මේ කලර් එක තියෙනවා. මම ඔයාලට ඉස්සෙල්ලා පෙන්නුවා. යලෝ කලර් එක මාර ලස්සනයි. ගෝල්ඩන් යලෝ එක තියෙන්නේ. ඒ වගේම මෙන්න මේ ග්‍රීන් කලර්. ග්‍රීන් කියන්නේ මෙන්න මේ ලයිට් ග්‍රීන් එකක් වගේ තියෙන්නේ. ලයිට් ඩාර්ක් වගේ ග්‍රීන් එක. මෙන්න මේ කලර් එක කොහොම හරි ඔන්න ඔය කලර් එක තියෙන්නේ. ඒකෙත් ඔය විදියමයි. හැඩ ඔක්කොම ඔය විදියමයි ස්ට්‍රෙච් වෙනවා. ඔය විදියටමයි තියෙන්නේ. ඊට පස්සේ තියෙනවා මෙන්න මේ ලස්සනම ලස්සන පින්ක් කලර් එක. මෙන්න මේක මාර ලස්සන කලර් එක. මේ බාන මාර කලර් එකක් තියෙන කලර් එක නම් ඉතින් ඔයා දැක්ක ගමන්ම ගන්න කලර් එකක්. මාර ලස්සනයි පින්ක් කලර් එක. මේ කලර් එක මම ඉස්සෙල්ලා වල මේක පෙන්නුවා නේද? මේ තියෙන යලෝ කලර් එක. බලන්න ඒක ලස්සන කොහොමද කියලා මාර ලුක් එකක් තියෙන්නේ. මාරම කම්ෆර්ටබල් ෆැබ්‍රික් එකක්. ඉතින් ඉතාලියන් ක්‍රෂ් කියන්නේ ඉතින් ඕක තියෙනවා ඔන්න ඔය කලර් එක. ඊට පස්සේ ඔයාලා තියෙනවා මෙන්න මේ ෆ්‍රොක් එක. ෂෝට් ෆ්‍රොක් එක. ඒකත් ඉතාලියන් ක්‍රෂ්. මං ඒකත් ඔයාලට අරන් ආවා. මෙන්න මේ වගේ බෝරිච්ච අත් දෙකක් තියෙන ලස්සන. ඒකත් ඔය විදිහම ස්ට්‍රෙච් වෙනවා. ඒ වගේම මේකේ වේස්ට් එක කියන්න ඕන වේස්ට් එක ස්මෝක් කරලා තියෙන මාර ලස්සනට ස්මෝක් කරලා තියෙන. බලන්න මේකේ තියෙන ෆැබ්‍රික් එකේ ඩිසයින් එක කොහොමද? ෆ්ලෝරල් ඩිසයින් එකක් තියෙන්නේ. මාර ලස්සනයි, මාර කම්ෆර්ටබල් ෆැබ්‍රික් එකක් ඉතාලියන් ක්‍රෂ් එක තියෙන්නේ. මෙන්න ඔය විදිහට තමයි තියෙන්නේ. මම පෙන්වන ෆ්‍රොක් ඔක්කොම රුපියල් 1590යි වෙන්නේ. ඔයාලට ගෙදරට ඩෙලිවරි කරගන්න පුළුවන්. ඩෙලිවරි රුපියල් 500යි වෙන්නේ. මෙන්න මේ WhatsApp නම්බරයට ස්ක්‍රීන්ෂොට් එකක් අරන් නමයි ගමයි ඇඩ්‍රස් එක දාලා ඔයාලගේ ඕඩර් එකක් දාගන්න පුළුවන්.